Hi guys, welcome to back my YouTube channel. මේක මගේ පළවෙනි ව්ලොග් එක. මං අරගෙන ආවේ වෙසක් දවස කොහොමද අපි ගත කළේ කියලා. වෙසක් එකට අපි ගියේ කුරුණෑගල පැත්තට. කුරුණෑගල රිදී විහාර යන්න තමයි අපි ලෑස්ති වුණේ. ඒ වුණාට රිදී විහාර යන්න බැරි වුණා. මොකද තදබදය ගොඩාක් දුරට වැඩි. ඒක නිසා අපි කුරුණෑගල පැත්තේ තිබුණ දන්සල් වලට ගිහිල්ලා ආපහු ගෙදර ආවේ වැවරවුම පැත්තෙන්. වැවරවුමෙත් ගොඩාක් සෙනඟ හිටියා ළමයි. ඒක නිසා අපි එතන නැවතුනේ නැහැ. අපි ඉක්මනින්ම ගෙදර ආවා. මොකද හවස අංගුලිමාල සෑයට යන්න ඕන කියලා අපි දෙන්නා හිතාගත්තා. හස්බන්ඩුයි මමයි. ඒක නිසා අපි ඉක්මනින්ම අංගුලිමාල සෑයට යන්න ඕන නිසා ගෙදර ආවා. ඉතින් අංගුලිමාල සෑය එදා ගොඩාක් ලස්සනයි ළමයි. ඒ වගේම ගොඩාක් සෙනඟත් හිටියා. ඉතින් මම අංගුලිමාල සෑයට ආපු මේ තුන්වෙනි වතාව මං හිතන්නේ. මේ වීඩියෝ එක බලන ඔයාලත් අංගුලිමාල සෑයට ඇවිල්ලා තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාන්න ඕනේ. ඒ වගේම මගේ YouTube channel එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. මේ විදියට තමා අපේ වෙසක් දවස ගත වුණේ. මේක මගේ පළවෙනි ව්ලොග් එක නිසා අඩුපාඩු ගොඩාක් ඇති. අපි ඒ අඩුපාඩු හදාගෙන හිමීට ඉස්සරහට යමු. මං ඉස්සරහට වීඩියෝ ගොඩාක් අරගෙන එන්න හිතාගෙන ඉන්නවා. ලස්සන වීඩියෝස්. ඉතින් ඔයාලා අනිවාර්යයෙන් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ එකක් දැම්ම ගමන් බලන්න පුළුවන් ඔයාලට. ඉතින් එහෙනම් මං තවත් ලස්සන වීඩියෝ එකක් අරගෙන එනකන් ගිහින් එන්නම්. මම සෙව්වන්දි.